హలో, శుభ దశకి పిలిగన్నతో కావాలా మీకు యూట్యూబ్ ఛానల్ లెక్కట ఓన్లీ థింగ్ అదర్ ట్యూటోరియల్ లెగ్గనాల తీనో మా మే వీడియో గేమ్ కియా దిండి అన్ని వాళ్ళట బీట్ టెక్ కదలా ఏ బీట్ టెక్ట సాంగ్ యాక్ దాలా ఏక బ్యాలెన్స్ కరణ విధి ఇది మే గైన కీప దినకు మాకు కమెంట్ కల అహల దిబ్బ మే వడే కరాన్ని కొహమద గీలా ఇది మమ తీరనే కదా మే వీడియో గేమ్ కొహమద ఏక కరాన్ని గీలా కథా కరత్ హొందై గీలా ఈట కలిం మంగ్ వాడికి అన్ని వా తవమత్ కవలం మీకు ఛానల్ కి సబ్స్క్రైబ్ కలనత్తం అనివార్యం ఛానల్ కి సబ్స్క్రైబ్ కల్ల యా పెద్ద తిన బెల్ ఐకన్ క్లిక్ కల తీయగన్న హరి ఏనంగ అపి అంకి లిమ వీడియో ఎకట రైట్ ఇది మంగ్ ఎఫ్ఎల్ స్టూడియో ఓపెన్ కల్ల దీనో మమ కోకడత్ వెనద వగేమ ఫైల్ గిహి న్యూ ప్రాజెక్ట్ ఎక్ గన్న ఈట పస్సే వాళ్ళ මුලින් ඉඳලම කරන්න කොහමද කියලා බලාගත්ත හැකි පැහැදිලිවම වෙනද වගේම මම මගේ දීලා තියෙන මේ ඩිෆෝල්ට් සෑම්පල්ස් ටික ඩිලීට් කරනවා ඩිලීට් කරලා පස්සේ අපිට මුලින්ම සෑම්පල් කියලා තියෙනවා ඒක බැංක් එකක් ඒක ගැන වැඩි ගණන් ගන්න එපා ඊළඟට මම මේ වැඩේට තෝරගෙන තියෙනවා මේ විදිහ සෑම්පල්ස් ටිකක් සෑම්පල්ස් වලට නම් බලව හිතා ගන්න පුළුවන් මොන වගේ බීට් එකක්ද මෙතනින් එන්නේ කියලා මේ විදිහට මම මේ ටික සිලෙක්ට් කරලා ඉවරලා මෙතන තියෙන සෑම්පල්ස් 9ක් මම මේක මෙතන සිලෙක්ට් කරලා මම කිකේ තියලා ඩ්‍රැග් කරන්නේ මේක සෑම්පල් එකකට දුන්නාම මුලින්ම එන්නේ කිකේ උඩින්ම තියදී වැඩේ ලේසි රයිට් ඊට කලින් මම දෙයක් කරන්න දිනා ඒ මොකද්ද මම මගේ මේකේ වොලියුම් එක ටිකක් අඩු කරනවා මොකද මම මේක හදද්දී මේකේ සවුන්ඩ් එකේ හින්දා මම කතා කරන දේවල් වලට ඇහෙන්නේ නැහැ රයිට් මම මේ විදිහට මේකේ වොලියුම් එක ටිකක් පාතර දාලා මම ඔයාලට මේකේ සෑම්පල්ස් පොඩ්ඩක් පෙන්වන්නම් රයිට් ඔය දිහේ සෑම්පල්ස් ටිකක් තමයි එන්නේ ඉතින් සෑම්පල් වලින් මම බීට් එක හදන්න කලින් දාන සින්දු පෙන්වන්න මම මේකට කලින්ම සෝන් එකක් සිලෙක්ට් කරගෙන තියෙන්නේ අපි අපේ වෙමු කියන සෝන් එක ඒක මේ විදිහට තියලා මම මගේ බීට් එක හදන්න පටන් ගන්නවා බීට් එක කික් එක උඩින්ම දින් අපි කික් එකෙන් පටන් ගමු ඉතින් කික් එක මම දාන්නේ මේ විදිහට मैं प्ले कर पेना को वादी निकलाइट वो इधर तम इट कल मम्मी की बीपीएम का टीका अड़गर का मम्मी का दिन एक सिद्धाटे एक सिद्धा मांगीता अति गेला मैं दाल पड़ प्ले कर पेना रईट वो इधर इलाट मेम सांबल मम एक దాగన్నా మే విధిడ మే విధిడ దాలా రైట్ ఏక ఏ విధిడ వదిన్ని ఇలాంగడ మేక మెహమ మే విధిడ దాలా రైట్ ఏ విధిడ తమయ యాన్ని ఇది మే విధిడ పిలివలట మే తీని విధిడ మేక మే విధిడ మమ దాగన్నా ఇలాంగట ఇతన టమ్ కిలా దినా ఏక పడ్డా పసి దాగం ఇట కలి మమ ఇతన క్లోజ్ హై హ్యాట్ కిలా దినేక దాగన్నా క్లోజ్ హై హ్యాట్ కి వాల్యూమ్ ఎక టయాక్ వెడి మం ఏక అడు గన్నా ఇట పస్సే అపిట దినా మే టిఎంబి ఏకెత్ టయాక్ వాల్యూమ్ ఎక వెడి మం మేక అడు గన్నా మెహమ అడు కల్లవల మేక క్లోన్ దినా ముగద మట టిఎంబి దెకక్ ఓని ఏ హింద దెకక్ తీరా దిన్నే मेक दिख मेक सांपल क्लोन कल दी इत पस मेक मम मेक मेत मेक मेत मेत मेक मे ओली मेक तीयला मेकट कड़को दंपड़ प्ले कल पेना को अला రైట్ ఇలాంటి తావ సాంపల్స్ దగ్గరికి తీయండి మెన్న మే బొమ్ కినేకై కొంగో కినేకై బొమ్ కినేక మమ ఇతనవా మెతన పడ దాలవలు నేదెన్ని మమ్మ మే ప్లే వెన్న గామమ్మ ఎడ మేడ పొడ్డక్ అడ్జస్ట్ కల్ల బలన్నం కొమద ఏక హరియన్ని కిల ఇలా మే
బొంగో మీకు బొంగోని మీకు కొంగు ఎండోని ఇక మా మీద కొంగు గిలర్ ఏం కరా ఇక దాన్ని ఇక ప్లేవిన కావు మామ ఓని ధర దాగను ඒ විදිහට දාලා මේ වයි වලින් පොඩ්ඩක් මම මෙහෙට මෙහෙට දාලා ඇඩ්ජස්ට් කරගන්නම් මේ රවුටර් එක පොඩ වැඩි මම ඒක මේ විදිහට අඩු කරනවා තබ්ලා එකෙත් එහෙම හොඳයි මේක පොඩ වැඩි වුණා නම් හොඳයි හිතනවා එක පොඩ්ඩක් වැඩි කරලා राइट अभी बलमु अभी बीटे को हम तीन गिरा राइट और ये बीटे तो हमारी हेड वे इधर अंगट टा मामा गाने ने मागे प्लेलिस्ट के इन मेरे टा प्लेलिस्ट के याने अभी मैं तेरे बीटे हादल दिए ने इन प्लेलिस्ट के दान ना कराने दिए ने मिन्न में टूल लगा सिलेक्ट कर ला अभी मिन्न में तेरे क्लिक के का दुन्ना हमा अभी हादल दिए ना सैंपल लेगा ये विधि ना प्लेलिस्ट के बैठना මේ විදිහට මේක දාගෙන යන්න තියෙන්නේ මේ පැටර්න් කියලා තියෙන එක අපිට උනා රීනේම් කරන්න පුළුවන් මම මෙතන දානවා බීට් ලූප් කියලා බීට් ලූප් කියලා දාලා මෙතන කලර් එකක් සිලෙක්ට් කරනවා මම කැමති පාට කොළ පාටනේ ඒක මම මෙතන සිලෙක්ට් කරලා මෙව දානවා ඊට පස්සේ මෙතන ට්‍රැක් නම්බර් 1 කියලා තියෙන්නේ ඒකටත් මම බීට් ලූප් කියලා දීලා මේකේ මම බ්ලැක් කලර් එක सिलेक्ट करना बस मित आईकन ने का तो करना ड्रम सेट टैक्ट गया मैंने का बल मुतीन दी गल दाल एक कर पुदे मेरे अवश्य बनाया थी मामा बड़ा लसन थी इन तो वेड़े करे हरी इलाक करना तीन आपे सॉन्ग एक मुका आप रीमिक्स करानी यानी अपे अपे वे मुमे सॉन्ग एक मम्मे सॉन्ग एक दाल मेक संपूर्ण रीमिक्स के फाइनल रिजल्ट वेडे करें मंगवा किया दी दला दास कोहमद बीट दाला एक दाल अभी कमी सॉन्ग दाल ये बैलेंस के गाला दाने कट्टी कमेंट कल दिब्बा फेसबुक पेज मेसेज दाल दिब्बा अतर पास दिन ये कट्टी दिनदा मे वेडे करें राइट इला सॉन्ग मे ड्रैगन ड्रॉप कल मिन्न मेतंड दाल मैं सॉन्ग एक तीन सॉन्ग एक बीट पटांगा देना सॉन्ग एक सामान सॉन्ग पटांगा एक बीट पटांगा कि ड्रम मेकिंग एक सॉन्ग गत्तगा हितागा पुलवा मैं मेवागे तेवल वॉइस इंस्ट्रूमेंट एवगे गीला सॉन्ग पटांगा देना मैंने मेवागे तीन गाँव मेवागे तेवल बीट पटांगा एक मम कटकल दाइट पास कटकर दाता मेन मेक सिलेक्ट कर मेम अदी मेम अदिदी अभी ओन दिना कर मुखद मेकि अभी पैटर्न सरगन दी ऐतिंग ऐतिंग मे मैग्नट ऐकन क्लिक कल्ला मेन मेक नन्हरी मे अडवागे तीन दिंड लेसी ना मेन इरी गुडाकना इरी गुडा कटना अभी मे ओन तन के कटकर पुलवा ඉතින් ඒක සිලෙක්ට් කරලා අපිට කරන්න තියෙන්නේ මෙතනින් කට් කරන්න තියෙන්නේ මෙන්න මේ විදියට මේක මේ විදියට පල්ලයට අදිනවා ඊට පස්සේ මෙන්න මේ හරියෙන් කට් වෙලා තියෙන්නේ ඊට පස්සේ මේ pen tool එක අරගෙන pen ගන්නේ pencil එකක් තියෙන්නේ මේක අරගෙන මේක උඩ අපිට ඕන නැති කැල්ල මේකනේ මේක උඩ right click කරන්න mouse එකේ ඊට පස්සේ අනවශ්‍ය කැල්ල යනවා මෙතන ඉඳලා පටන් ගන්න beat එක මේක ඉතින් අපි ඇදලා දාන්න ඕනේ මේ හරියට දාලා song එක මුලින් ඉඳලා ඕනේ නැහැ අපිට කරන්න තියෙන්නේ magnet icon එක click කරලා මේ බාර් එකට හරි මේ වගේ එකට දීලා මේක ඕන දිහාට අදිනවා. ඇදලා ඉවරලා මතක ඇතුව මෙන්න මෙතන ස්ට්‍රෙච් කියලා පොඩි වැඩක් තියෙනවා. අන්න ඒක අන්ටික් කරලා වැඩේ කරන්න. එතකොට song එක මේ විදිහට අපිට ඕන දිහාට ඇද්ද හැකි. එහෙම නැත්නම් මේක දාලා තිබොත් වෙන්නේ song එක මේ විදිහට ඇදෙනවා. එතකොට තමයි pitch එක අවුල් යන්නේ song එකේ. pitch එකයි ඒකේ තියෙන අපි බැලන්ස් කරේ ඒකත් එහෙම පිටින්ම අවුල් යනවා.
හරි එහෙනම් මේක අනිවාර්යයෙන්ම ටික් එක අයින් කරන්න. ඊට පස්සේ song එක මෙන්න මෙතනින් පටන් ගන්න. මම ඒක මේ විදිහට කට් කරලා මෙහෙම දානවා. ඊට පස්සේ මේක beat එකනේ. beat එක පටන් ගන්න මම කිව්වා මෙන්න මේ හරි. beat එක මම මේ විදිහටම දානවා. දාලා වෙලා අපි song එකත් මේ විදිහට ලස්සන හදාගමු. මම මේකට blue color එක දීලා song එකට මෙහෙම දීලා මේක දානවා. music track කියලා නම දාලා එතන මම කලර් එක වෙනස් කරනවා. එකට මම එහෙම දානවා. දැන් ලස්සනයි. හරි එහෙම දාලා අපිට කරන්න තියෙන්නේ song එක දැන් කෙලින්ම දැම්මහම පොඩ්ඩක් මම play කරලා පෙන්නන්නම් කොහොමද යන්නේ කියලා. දැන් එහෙම පිටින්ම අවුල්. දැන් අපිට කරන්න තියෙන්නේ මේ song එක ගාන බැලන්ස් කරන්න ඕනේ. beat එක වෙනම song එක වෙනම යන්නේ. ඒක කරන්න තියෙන්නේ අයත් මේක select කරලා මේක මේ විදිහට cut කරලා මේක right click කරලා song එකෙත් මෙන්න මේ වගේ දිහාකට අරගෙන මේක cut කරලා මේක මෙන්න මේ tick එක දාලා මේක අඩු වගේ එකට දාලා පළවෙනි kick drum එක මෙතනින් වදින්නේ ඊළඟ එක වදින තැන හොයලා මේක ගානට adjust කරගන්න ඕනේ. හරි ඒක මම කරන්න කලින් පොඩක් play කරලා බලන්න. මෙන්න මෙතන තමයි අනිත් එක. ඒකත් මේ විදිහට මේ ලොකු ඉරුති නන්නේ හරියට ඇදලා adjust කරගන්නවා. right එක මේ විදිහට adjust කරලා තියෙන්නේ. දැන් මේ song එක ඉවර වෙනකම් මම මේ විදිහට දාලා අපි මේ වගේ තැනක හදවවා කියන්නේ සාමාන්‍යයෙන් දැන් එන song වල අවුලක් නැහැ. පරණ songs තියෙනේ ගොඩක්ම පරණ ඒවා. ඒ වගේ වයි තනින් තන හදන්න ඕනේ. ඉතින් මේ විදිහට දාලා right ආඩේ කොමිකේ ගන්නවා ගැහුණානේ. ඒක පස්සේ හදා ගන්න ඕනේ. ඒක පස්සේ ඒ කියන්නේ ඉතින් මම කියන්න මේ විදිහට ඇදලා අවුලක් නෑ වගේ ඉවර වෙන්නම. හරි මෙච්චර දුරට මම song ඉවර වෙන්නම කරන්න හිතාගෙන ඉන්නේ. අර පටන් ගන්න ටිකේ විතරක් ඔයාලට දල අදහසක් ගන්න තමයි මේ විදියට කරලා පෙන්නන්නේ. right දැන් අපිට කරන්න තියෙන්නේ ආයෙත් මම මේක මුලට මේ විදියට දාලා song එක යන තැනටම cut කරනවා මම මේ විදියට. right දැන් අපි බීට් එක දාලා බලමු. ඊට කලින් අර කූඹි කෑ ගන්නවා ගැහුණා. අය පොඩ්ඩක් පෙන්වන්න. ඔන්න ඔක හදා ගන්න තියෙන ඔයාලට මේ song එක උඩ double click කරලා මෙන්න මේ වගේ එකක් එනවා. මේක කරන් දෙන්නේ මේ හැරි pitch කියලා දිනවා. මේක උඩ right click කරලා reset දෙන්න. හරි song එක pitch හැදලා තියෙන. දැන් පොඩ්ඩක් මම පෙන්වන්නම් කොහොමද යන්නේ කියලා. right ඔය විදිහ තමයි යන්නේ. මම හිතාගෙන ඉන්නවට වඩා මේක ඇත්තටම song එකේ speed එක වැඩි. ඒක කරන්න දෙන්නේ මෙන්න මෙතනින් අඩු කරන්න පුළුවන්. මම හිතනවා මේක මේ වගේ තිබ්බ නැති කියලා. මෙහෙම එකක් අහද්දි ඒක yes දෙන්න. එතකොට ආයේ pitch එක නිකම්ම හැදෙනවා. right දැන් මම play කරලා පෙන්වන්නම් කොහොමද යන්නේ කියලා. right දැන් ගන්න දෙන්නේ beat එකත් එක්කම ගිහින් බලමු කොහොමද වැඩේ වෙන්නේ කියලා. right beat එක ඇහින්නේ නෑනේ. දැන් ඉතින් ඒකට කරන්න තියෙන්නේ මේක උඩ double click කරලා මේක volume තියෙන්නේ මේක මේ විතර අඩු කරනවා. මේක number එකක් මම දෙනවා volume එක 5ට වගේ. දීලා වල්ලා මේ m කියලා තියෙන track එක ඒක මම දානවා track 10 වලට. 10 එකට දාලා වල්ලා මම යනවා mixer එකට. මික්සර් එකට ගිහිල්ලා දැන් ස්ලොට් වලට මම දා ගන්නවා ප්ලගින් එකක්. මේ ප්ලගින් එක දාන්නේ අර බීට් එකේ song එකේ තියෙන ඩ්‍රම්ස් වල පොඩ්ඩක් විතර ගේන් එක අඩු කරන්න. ඒක කරන්නේ මේ ෆිල්ටර් වලට ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා
EQU ඕ කියලා පිට එක මේකේ අපි song එක play කරලා බලන්න ඕන කොහොමද යන්නේ කියලා මෙන්න මේ වැඩියෙන් යන්නේ ඒ තැන් වල තමයි අර kick එක වදින්නේ song එකේ මම ඒ ටික මේ විදිහට අඩු කරනවා right ඊළඟට මම song එකට තව දා ගන්නවා පොඩි පොඩි plugins ටිකක් පොඩි කියන්නේ මෙන්න මේ හැරි delay එකේ තියෙන reverb කියලා අන්න ඒකේ reverb 2 කියන plugin එක අරගෙන මේකත් මේ විදිහට දාලා ඊට පස්සේ ගන්නවා මෙන්න මේ plugin එක ඒකෙත් පොඩ්ඩක් මේ විදිහට adjust කරලා right දැන් පොඩ්ඩක් play කරලා බලන්න song එක right දැන් මම මේක beat එකත් එක්ක play කරලා බලන්නම් කොහොමද යන්නේ කියලා කේක වඩා වැඩි වුණා නම් හොඳයි හිතෙනවා. song එක තව පොඩ්ඩක් වොලියුම් එක අඩු කරනවා. දැන් play කරලා බලමු කොහොමද යන්නේ කියලා. දැක්කනේ ඔන්න ඔය විදිහට තමයි බීට් එකත් එක්ක යන්නේ. ඉතින් මේ හැරි song එක පටන් ගද්දි අපි කියන්නේ බීට් එක කඩනවා කියලා. අන්න ඒ වැඩේ කරන්නත් පුළුවන්. මම පොඩ්ඩක් විතර ඒක කරන විදිහත් පෙන්වන්නම්. ඒක කරන්න දෙන්නේ මෙතන එක පැටර්න් එකක් මේ විදිහට අරගෙන ඒක උඩ right click කරලා make unique තියලා එතන ඊට පස්සේ වැටෙනවා මේ විදිහට hash ලකුණයි 2 කියලා. ඒ කියන්නේ මේකට වඩා මේක වෙනස්. මේක වෙනස් කරාට මේවා වෙනස් වෙන්නේ නැහැ. ඉතින් මම මේකේ මට ඕන විදිහට beat එක කඩා ගන්න. ඒක මෙන්න මෙතෙන් දෙන්නේ. ඒක පොඩ්ඩක් පලා ගන්න ලේසි වෙන්න මම कलर विनस मेट कड़ी विधि दें अदी मैं पिना अभी सोंग वोल मेवती सांपल्स वोलिमिक वेड हदा पुलवा हदा मम्मी वीडियो के गुडाक बेसीक बिगनर्स दुनिया एफ एल स्टूडियो प्रो कट्टी बनी ऐ थिंक गुडाकिया मम्मी की सामान्य एफ एल स्टूडियो इन कट्टी अलती पटंग कट्टी सामान्य बेसीक ईडिया मम्मी की दुनिया गुडा कट्टे कमेंट कर दिब्बा मेसेज कर दिब्बा एक तेरी ने गुडा कट्टी बीट दाला इक सांपल बीटे मम्म बीटे सोंग एक कोहेला एक वितरा मट ओन मिथन हाट मितनवा इतर दिया मेरे बीटे हल्ला मेरे सोंग इवरन बीटे हाँ बोलवा यह मत मेलडी सन मन दाने ओणी अनिवार्य ना सोंग सामान्य हिस्सा तो बीट हेनी मम्म खाली कल वीडियो आगे अनिवार्य वीडियो बल इध मितना मे वीडियो मेट वड़ा
කරන්න ඕනේ නැහැ කියලා. අර තේරෙන්නේ නැති කට්ටියට දෙයක් තේරුම් ගන්න ඇති කියලා හිතනවා. එහෙනම් ඉතින් වීඩියෝ එක එන්ඩ් කරන්න තමයි යන්නේ. වීඩියෝෙන් දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න, වීඩියෝ ෂෙයා කරන්න, ඒ වගේම channel එකට subscribe කරන්න. තවත් වීඩියෝ එකක් හම්බ වෙනකම් ඔයාලට සුබම සුබ දවසක්.